දුල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කරන්න යන්නේ මුං ඇට කැඳක් සෑදීමක්. මුං ඇට කැඳක් හදාලා බිව්වහම ඇඟට පොඩි සිසිලක් වගේ දැනෙනවා. උෂ්ණ අධික දේ ඇඟේ තියෙනවා නම් ඒව ටික සමනය කරනවා. අපි එහෙනම් බලමු මුං ඇට කැඳ හදාගන්නේ කොහොමද කියලා. මෙතන මුං ඇට ග්‍රෑම් 200ක් තියෙනවා. අපි උදේ 6ට විතර මේක පෙඟෙන්න දැම්මේ. දැන් පැය 4ක් විතර පෙරීලා දැන් මුං ඇට කැඳ සෑදීම සඳහායි මේ ගත්තේ. 4 ග්‍රෑම් 100යි. මේ 4 ග්‍රෑම් 100ත් හොදලා තියෙන්නේ. මුං ඇටත් හොදලා තියෙන්නේ. සීනි ග්‍රෑම් 100යි. රස පදමට ලුණු එන්සල් ඇට 4-5ක් කුඩු කරලා ගත්ත බෙදලා පොල් බෑයක කිරි. සාදා ගන්න ආකාරය බලමු. කැඳ සෑදීම සඳහා දැන් මුං ඇට ටික මේ හට්ටියට දානවා. මේ සෝදාගත් හාල් ටිකත් ඒ හට්ටියටම දානවා. කැඳක් හදන්න වතුර තියෙන ප්‍රමාණය දන්නවනේ, ටිකක් වැඩිපුර තියන්න ඕනේ. දැන් මේ මුං ඇට කැඳවලටත් එහෙම තමයි තියන්නේ. තැම්බිලා මේ මුං ඇටයි හාලුයි හොඳට බෙරි වෙන්න ඕනේ. ඇඳි ගාලා දාන්න ඕනේ කිරි. සීනිත් එකතු කරනවා. මුං ඇටයි හාලුයි දෙවගේ එකට දාලා මෙහෙම ලිපේ තිබ්බහම ඒ තියාපු වතුර මුං ඇට තැම්බීමට මදි නම් උණු වතුර ටිකක් තව මෙන්න මේ විදිහට දාගන්න. එහෙම. කැඳක් වෙනකොට තේරෙනවනේ. එන්න එහෙම දාගන්න. ලුණු එකතු කරා. එන්සල්ට එකතු කරා. කැඳේ එකේ පතුල අල්ලන්න දෙන්නේ නැතුව හැඳි ගන්න ඕනේ මෙහෙම. දැන් අපි කිරි එකතු කරනවා. දැන් මේ කැඳේ එකට දාපු කිරි ඒ කැඳ හට්ටිය හොඳට මෙහෙම නටන්න ඕනේ. කිරි දැම්මයින් පස්සේ පැය භාගයකට විතර පස්සේ තමයි මුං ඇටයි හාලුයි හොඳට තැම්බුනහම බත් වගේ වුණාම අපි කිරි ටික ඒ දාන්න ඕන જાති සේරම දාගත්තා. කිරි දාලා විනාඩි 15කට විතර පස්සේ තමයි දැන් බා ගන්න හදන්නේ. පුතාලා දුවලා ඔයගොල්ලෝ දකින්න ඇති මම මුං ඇට කැඳ හදනවා. ඒ හදාගත්ත මුං ඇට කැඳ තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලොත් මේ මා කී විදියට මුං ඇට කැඳ හදලා බීලා බලලා එහි ඇති ගුණදොස් මාහට කියන්න. මුං ඇට කැඳ කියන්නේ ඇඟට ටිකක් හොඳ දෙයක්. මේ වගේ තවත් රසබර කෑම වීඩියෝ එකකින් දුවලා පුතාලා යලි හමු වෙමු. දුවලා පුතාලාට බුදු සරණයි දෙවි පිහිටයි.